Hello guys, so අද සාදරයෙන් පිළිගන්නවා අපේ අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි යනවා Arduino exhibition එකකට. ඒ ගැන තමයි අද vlog එක. එහෙනම් ඉස්සරහට සෙට් වෙමු. So guys, මේකට සානක බ්‍රෝතාව. ඉතින් අපි සාමාන්‍යයෙන් ඒවා දන්නේ වීඩියෝ, ඒ කියන්නේ කොමඩි වීඩියෝස් කරන කෙනෙක් විදියට, YouTube කෙනෙක් විදියට. ඇත්තටම එයාගේ ප්‍රොෆෙෂනල් ලයිෆ් එක අතින් එයා ඉලෙක්ට්‍රික් ඉන්ජිනියර් කෙනෙක්. ඇත්තටම මාත් කිව්සනා මෙයාව මේ ඉවෙන්ට් එකේ දැක්කම. So guys, මෙයාලා අපිට දුන්නා ඊට පස්සේ පොඩි ගේම් එකක්. මේකදී අපි කරන් තිබ්බේ එයාලා දෙනවා අපිට පස්තකෝරු 20ක්. ඒ පස්තකෝරු 20 යූස් කරලා ඒ ඔස්සේ රොටේට් වලින් අලවනවා. බිල්ඩ් එකක් ගන්න තමයි තිබ්බේ. ඉතින් ඔය අදින්න බිල්ඩ් එකේ ස්ට්‍රක්චර් එක. ඉතින් මේ බිල්ඩ් එක ගොඩක් උස වෙන්නත් ඕනි, ඒ වගේම ශක්තිමත් වෙන්නත් ඕනි. පොඩ්ඩක් තල්ලු කරාට ඊට පස්සේ ප්‍රෙස් කරාට වැටෙන්නේ නැති විදිය තමයි හදන්නත් ඕනි. ඉතින් ඒක එයාලගේ රූල්ස් වලට අනුව හදාගෙන යනව තමයි ඔයාලට මේ පේන්නේ. Hello guys, අපි දැන් මේ ඉන්නේ ලෝකල් අන්දස්ථානයේ බටහිර කුරුල්ලේ උඩ